දුවලා පුතාලා හැමෝම Study with Malsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ඔයගලන්ට අරගෙන ආවා table video එකේ part 2 video එක. ඉතින් අපේ පළවෙනි table video එකේ අපි කලින් ඉගෙන ගත්තා කොහොමද table එකකට අලුත් row එකක් add කරන්නේ, ඒ වගේම අලුතෙන් border එකක් mention කරන්නේ. ඒ විතරක් නෙමෙයි table data add කරන විදියත් ඔයාලා එකින් එක පැහැදිලිව ඉගෙන ගත්තා. අද වීඩියෝ එකෙන් මම පොරොන්දු වුණා වගේම මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා table එකේ colors change කරන්නේ කොහොමද කියලා. දැන් table colors කිව්වම දරුවනේ table data වල colors, table එකේ border එකේ colors, ඒ විතරක් නෙමෙයි table එක ඇතුළට inner color එකක් නැත්නම් background color එකක් දාන විදියත් අද අපි ඉගෙන ගන්නවා. ඉතින් මේ කියන දේවල් ටික පැහැදිලිව අහගෙන ඉන්න. එතකොට ඔයගලන්ට හරිම ලේසි මේ HTML වල table tag එකට පහසුවෙන් ලකුණු ගන්න. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම ඔයගලන්ගේ ideas, ඔයගලන්ගේ suggestions, ඔයගලන්ට තේරෙන්නේ නැති තැන් ඔයාලට පුළුවන් comment section එකේ mention කරන්න. අමතක කරන්න එපා. ඔයාලගේ යාළුවන් අතර මේ දැනුම බෙදා ගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි තවත් වෙලා ගන්න නැතුව බලමු දරුවනේ අපි කලින් හදාගත්තු table එක ලස්සන කරන්නේ කොහොමද කියලා. ඉතින් දුවලා පුතාලා මේ තියෙන්නේ අපි කලින් example එකේ හදාගත්තු අපේ table එකට අදාළ codes ටික. ඉතින් මේ code එකම තමයි අද අපි edit කරලා වෙනස් කරන්න යන්නේ. මුලින්ම දැන් ගොඩක් දුවලා පුතාලට මේක අමතකත් ඇතිනේ. ඒක නිසා මම මේක ආයිමත් save කරනවා. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම ටීචර් name එක දානවා. sample 8. brackets ඇතුලේ අපි mention කරමු table part 2. පස්සේ .html. ඊළඟට අපිට පුළුවන් save as type එක all files කියලා දාන්න. right? මම මේක save කරගන්න. දැන් අපි බලමු අපේ ෆයිල් එක කොයි විදිහටද අපිට පෙන්වුවේ කියලා ගිය සතියේ. ඉතින් දුවලා පුතාලා ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි අපේ table එක අපිට කලින් example එකේදී පෙන්වුවේ. මුලින්ම මම ඔයගලන්ට කියලා දෙන්නම් මේ table එක ඔයගලන්ට පේනවා ඇති එයාලා දෙන default size එකට fix වෙලා තියෙන. අපිට පුළුවන් අපිට ඕන විදිහට මේ තියෙන table එකේ size එක වෙනස් කරන්න. ඉතින් පුතේ අපි මුලින්ම මේ table එකේ height එකයි width එකයි වෙනස් කරගමු. height එකයි width එකයි වෙනස් කරගන්න ඔයාලා අවශ්‍ය කරන editing stick කරන්න ඕනේ මේ table tag එකටමයි. හරි, එතකොට height එකයි width එකයි attribute එකක් විදිහට මම attributes කියන වලට කියලා දීලා තියෙනවා. attribute එකක් විදිහට ඔයගලන්ට පුළුවන් මේ table tag එකේ ඇතුලේ mention කරන්න. හරි, ඔයගලන් දන්නවා height කියන්නේ උසට. හරි, ඒක නිසා teacher height කියලා දැම්මා equal දැම්මා inverted commas ඇතුලේ අපි දැනට mention කරමු 500 විතර. right, ඔයගලන්ට ඕන ඊට වඩා ටිකක් අඩු ගාණක් විතර දාන්නත් පුළුවන්. අපි 300 වගේ දෙමු. ඊළඟට අපි අපේ table එකේ width එක mention කරන්න ඕනේ. width එක කියන්නේ පළල. හරි, ඒකට හරියට spellings බලලා width එක දෙන්න. width එක මම ගන්නවා 500 වගේ. right, එතකොට මම මගේ height එක, ඒ කියන්නේ උස, width එක, ඒ කියන්නේ පළල මේ දෙකම mention කරගත්තා. දැන් අපිට පුළුවන් මේක control S දීලා save කරන්න. ඊළඟට මම මෙතන refresh කරලා බලනවා. අපි බලමු කොයි විදිහටද changes එන්නේ කියලා. ඔයගොල්ලෝ පොඩි කරලා වෙන්නන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි අපේ height එකයි width එකයි mention වෙන්නේ. ඒතර දරුවනේ මෙන්න මේ විදිහට තමයි අපේ height එකයි width එකයි වෙනස් කරාම table එක පෙන්වන්නේ. ඔයගලන්ට පේනවා පළල පැත්ත ටිකක් වැඩි. මොකද අපි 500 දුන්නේ width එකට. height එක චුට්ටක් ඊට වඩා අඩුවට තමයි ඔයාලට පේන්නේ. right? මේ කරේ table එකේ size එක වෙනස් කරගන්න එක. alright, ඊළඟට අපි table එකේ inner color එක වෙනස් කරගමු. ඉතින් මේ table එකේ inner color එක, ඒ කියන්නේ background color එක වෙනස් කරගන්න ඔයාලට පුළුවන් attribute එකක් පාවිච්චි කරන්න BG color කියලා. ඔයගලන් දන්නවා BG color කියන්නේ පුතේ
background color එකට කියන short form එක. හරි? ඉතින් BG color මම ඒක equal කරනවා. ඊට පස්සේ ඔයගලන්ට කැමති color එකක් දෙන්න පුළුවන්. මම දැනට orange කියලා දෙන්න. right අපි save කරලා බලමු. හරි එතකොට ඔයගලන්ට පේනවා මම මෙතන refresh කරාම මගේ BG color එක නැත්නම් background color එක orange වලට change වුණා. හරි මං හිතනවා ඔයගලන්ට ඒක පැහැදිලි කියලා. ඊළඟට අපි බලමු border එකේ color එක කොහොමද වෙනස් කරන්න කියලා. හරි දැන් තියෙන නිකන් light ash උත් එක්ක mix වෙච්ච black එකක්. මට ඕනේ purple. ඒක නිසා main table tag එක ඇතුළෙම ඔයගලන්ට පුළුවන් mention කරන්න border color කියලා attribute එකක්. ඉතින් මම border color එක equal කරනවා purple වලට. මතක ඇතුව දෙපැත්තෙන් inverted commas දාන්න. හරි. හරිම ලේසියි පුතේ. ඉතින් මේ කොටස් අපි save කරමු. කරා මේ පැත්තෙන් refresh කරා. ඉතින් ඔයගලන්ට පේනවා දැන් මගේ inner color එක orange, outer color එක border color එක purple වලට change වුණා. ඉතින් පුතාලා මේ තමයි table එකක් ගැන අපිට basically ඉගෙන ගන්න තියෙන වැදගත්ම කොටස් ටික. right? ඉතින් ඔයාලට tables ගැන තවත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා තියෙන comment section එකේ දාන්න. එතකොට මම ඔයගලන්ට ඒ තියෙන ගැටලු වලට solution එකක් ඊළඟ සතිවල එන videos වලින් අරගෙන එන්න. ඉතින් මම හිතනවා අද මේ කරපු කොටසේ ඒ වගේම අපේ කලින් වීඩියෝ එකකින් tables ගැන කරපු කොටස පුතාලට ගොඩාක් හොඳින් clear වෙන්න ඇති කියලා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඊළඟ දවසෙත් හමු වෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.